Hello guys, කොහොමද ඉතින් ඔයාලට? ඉතින් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ මොකද්ද මේ කරන්සි පෙයාර් කියන්නේ කියලා. ඇත්තටම guys, කරන්සි පෙයාර් කියන්නේ ඉකොනොමි දෙකක් අතර තියෙන ලොකුම ලොකු ෆයිට් එකක්. කරන්සි පෙයාර් කියන්නේ කරන්සිස් දෙකක් අතර තියෙන වැලියු එක කම්පෙයාර් කරන එක. උදාහරණයක් විදිහට US dollar වගේම ජපනීස් යෙන් අපිට ගන්න පුළුවන්. මෙතනදී guys, US dollar එක ස්ට්‍රෝං නම් පෙයාර් එක අප් වෙනවා වගේම ජපනීස් යෙන් ස්ට්‍රෝං නම් පෙයාර් එක ඩවුන් වෙනවා. ඒ කියන්නේ guys, ඉකොනොමි දෙකක් කම්පීට් වෙනවා කියන එක. ඉන්ට්‍රෙස්ට් රේට්, නිවුස්, ඒ වගේම ඉන්ෆ්ලේෂන් වගේ දේවල් තමයි මේ වැලියු එක චේන්ජ් කරන්නේ. ඉතින් guys, ට්‍රේඩර්ස්ලා මේ මූව්මන්ට් ප්‍රෙඩික්ට් කරලා ලොකු ප්‍රොෆිට් එකක් ගන්න උපරිම try කරනවා. ඉතින් guys, ඔයාලට මේ ගේම් එක හරියට ඉගෙනගෙන සුපිරිම ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න කැමති නම් පල්ලෙහා තියෙන WhatsApp number එකට දැන්ම මැසේජ් එකක් දාන්න. මං ඔයාලට හෙල්ප් කරන්නම් කොහොමද මේ ගේම් එක හරියටම ස්ටාර්ට් කරන්න ඕන කියලා. එහෙනම් ඔයාලා හැමෝටම good luck.